Hey guys, welcome back to my YouTube channel. අද vlog එකට මම මාරම ආසයි මම හරිම ආසෙන් තමයි edit කරේ. මොකද මේ week එකේම highlights මේ video එකේ තියෙනවා. Guys, it's Monday. මම ඉන්නේ labor room එකේ. බබෙක් normal deliver කරත් ඒ හැම දෙයක්ම වෙන procedure එකක් තියෙනවා. ඉතින් හැම දෙයක්ම අපිට මෙතනදී උගන්වනවා. And I found this cute stethoscope. පරි චූටි ළමයින්ගේ බලන එකක් ඔන්න බලන්නකෝ adult එකත් එක්ක මම compare කරනවා. So cute guys. මේ චූටි පැටියෙක් අම්මගේ බඩෙන් එළියට ආපු ගම. මට මේක මෙතනදිම කියන්න හිතුණා. චූටි බබෙක්ට අපිට කරන්න පුළුවන් නරකම වැඩේ තමයි යාව පදා ගන්න එක එහෙම කරන්න එපා. කොච්චර germs තියනවද? That's the worst thing you could ever do for an infant. Doctorsලා බබා හොඳින් නැද්ද කියලා බලන්න examine කරන එක නෙමෙයි කියන්නේ. ඒගොල්ලෝ දැන් ගෙදර අරන් ගියාට පස්සේ ගොඩාක් නෑදෑයන්ට expose වෙන්න දෙන්න. එපා චූටි බබාලව. අපි එදා හම්බුන patient කෙනෙක් ගැන පොතක් කියව තමයි මේ ඉන්නේ. ඊට පස්සේ දැන් අපිට clinicals ඉවර වෙන ළඟයි 11:55ට විතර ඇති මං හිතන්නේ. 12ට අපිට clinicals ඉවරයි. ඔයාලා දන්නවනේ ඊට පස්සේ lectures තියෙනවා එකට. ඊට පස්සේ lectures ඉඳලා lectures ඉවර වෙලා මේ තියෙන්නේ අපේ අලුත් building එක canteen එක. ඔයාලට ඕන නම් මම පස්සේ වෙලාවක අලුත් building එක පෙන්නන්න. Why the chicken bucket? Guys, අද offer එකක් තිබ්බා buy one get one free chicken bucket එකට KFC එකේ, so we are going there. Wow, it's a nice way to start this week. අඳුරන කෙනෙක් නැද්ද කියලා බලන්න ළමයි. Damn ways to die. We're finally here and we somehow managed to find a place to sit. මොකද ගොඩක් අය හිටියද ඇවිල්ලා ඔෆ් එකේ ඉඳලා. පිට beverages මොන හරි ගන්න ඕනලා අපි order කරා. ඊට පස්සේ say hi to this pretty girl. අපි කඩේම මේ KFC එකටම ඇවිල්ලා තියෙනවා. badminton match එකක් ඉවර වෙලා like 2-3 years back freshers ගාලා මට මතක විදියට දිනලා like it was such a nice memory. ඒ outing එක ඊට පස්සේ ඉවරයි. අපි කට්ටිය ඊට පස්සේ ආව boarding place එකට. I could share recording myself talking. අයියෝ guys, see this mess. මන්දනේ ඉතින් ඇඳට bed sheets දාලා ඇඳ ලස්සනට හදාගන්න ඕනේ. tada! ඇඳස් කරලා ඊට පස්සේ මම සාමාන්‍යයෙන් week එකට ඇඳුම් අරගෙන එනවා. ඒ ටික අතස් කරලා ඊට පස්සේ පාඩම් කරන්න ගියා. ස්පෙෂලි කොහේ ගියාට පස්සේ පොඩි ගිල්ටි ෆීලිං එකක් එනවා. අයියෝ මේ වෙලාවේ වැඩ කරන්න තෝ එහෙම ගියා නාගේ. Then I found my favorite person. ඊට පස්සේ වැඩ පටන් ගත්තා. මට මතක විදියට ෂෝට් නෝට් එකක් හැදුවා. එක පාඩුවක් බැලුවා. දැන් මම මේක රෙකෝඩ් කරන්නේ සතිය අගනේ. I really don't remember what I did. Anyway, I did something really effective on Monday. මොකද සිකුරාදා වගේ වෙනකොට නිකන් අර පොඩි ෆ්‍රී ගතියක් නිකන් එනවා, වැකේෂන් ෆීලිං එකක් වගේ එනවා. අගට යන අපිට සැටර්ඩේ තියෙනවා ක්ලිනිකල්ස්. හැබැයි අර සතිය අගට යනකොට පොඩ්ඩක් ඒ වගේ වැඩක් වෙනවා මට. ඊට පස්සේ වැඩ කරලා ක්ලිනිකල්ස් වලට බඩුත් ඔක්කොම ලෑස්ති කරලා නිදා ගන්න ගියා. Hey guys, good morning. It's Tuesday. My outfit. And here's a kind request. If you like my videos, do subscribe to my channel. Only if you enjoy, right? කිලෝමීටරයක් වත් දුර නැති වුණාට අදත් කම්මැලියා ඩොක්කේ කෙනගලා තමයි ක්ලිනිකල්ස් යන්නේ. And I came to the ward. මම ward work අද රෙකෝඩ් කරේ නෑ කිසිම දෙයක්. මට මතක විදියට ඊට පස්සේ clinicals ඉවර වෙලා faculty එකට ගියා lectures වලට. අපිට තියෙන lectures එකට ඊට පස්සේ වෙනදා වගේම lectures ගියා. හැබැයි මේ week එකේ හරිම වෙනස් activities ගොඩක් තියෙනවා. I can show you guys. අපේ medical college එකේ lectures compulsory නැහැ. හැබැයි අද තියෙන lecture එක compulsory lecture එකක්. lectures compulsory නැතුනට අපි හරි ආසාවෙන් lectures වලට යනවා. මේ resource person ලා අපිට ලැබිලා තියෙන මාරම privilege එකක්. එදා නම් lectures ඉවරලා කෙලින්ම බෝඩෙමුද කියමගේ යාළුවත් එක්ක boarding place එකට ආවා අවශ්‍ය එකක් දාලා වැඩ කරමු. guys, මට වයසට ගිහලා මේවා බලනකොට ආසයි හිතේ නේද? ආසයි හිතේ නැත්නම් ලැජ්ජයි දෙන්නේ දන්නේ නැහැ. බෝඩෙමුට ආව මාරම සනීපෙත් තමයි දැනෙන්නේ. අද ෆැකල්ටි ඉඳන් වැඩ කරලා එන්න තිබ්බ. හැබැයි හෙට අපිට කැෂුවල්ටි ඉතින් හෙටත් කොහොමද ෆැකල්ටි ඉන්න වෙන හින්දා මට හිතුණා අද බෝඩිමට එන්න ඕනේ කියලා.
It's tea time. Fish patty කරගෙන ආවා. ඒක මම කන්නේ. අඟහරුවාදා අන්තිමටම කරන වැඩේ තමයි පාඩම් කරන එක. මෙතන ඉඳන් ඉතින් පාඩම් කර තමයි ඉන්නේ රෑ වෙනකම්ම. මට මතක විදියට එදා රෑ 11ට විතර මම නිදාගත්තා. It's Wednesday. Good morning guys. බදාදාට ක්ලිනිකල්ස් අනේ ඊට පස්සේ මම ලෑස්ති වුණා. අද බදාදා අපිට කැෂුවල්ටි තියෙනවා. අද බදාදා කියලා 3 පාරක් විතර කියනවා. මොකද මේ vlog එකේ වහිනවා කියනකොට මම උදේ පාන්දර යනකොට දෙමතේ නීගෙන යන්න ඕන. I came to the ward. ඔගොල්ලෝ දැකලා තියෙනවද ළමයි පුංචි කාලේ කහ වුණාට පස්සේ ලයිට් එක අල්ලනවා කියලා කරනවා. මේ තියෙන්නේ ෆොටෝതെරපි කියන ට්‍රීට්මන්ට් එක. ඊට පස්සේ ක්ලිනිකල්ස් ඉවර වෙලා අද අපිට මුලින්ම තිබ්බ ලෙක්චර්ස් නෙමෙයි group discussion එකක්. එකට අපි කියන්නේ problem based discussion කියලා. අයෝ why this seems so spooky මේක අපේ අලුත් faculty එලිවේටර් එක ළමයි. අලුත් බිල්ඩින් එකේ තියෙන common area එකක් තමයි මේක. ඕනම ළමයෙක්ට පාඩම් කරන්න නිදහසේ ඉන්න පුළුවන් මේ area එකේ. ලස්සනට සෝෆා හැම දාලා තියෙනවා පහසුවෙන් ඉන්න. And here's the washroom. Washroom එක හරිම ලස්සනයි. මට නේද පෙන්නන්න හිතුණා. ඊට පස්සේ මම library එක පහු කරගෙන අපේ study area එකට යනවා. ඒ study area එක 3ක් විතර තියෙනවා. මම පස්සේ ඔයගොල්ලන්ට ඒ ගැන විස්තර කියන්නම්. මම අද ආවේ අපිට ඩිස්කෂන් එහෙම කරන්න පුළුවන් AC තියෙන ස්ටඩි ඒරියා එකට. අපිට මුලින්ම තිබ්බේ ඔන්ලයින් සෙෂන් එකක් Zoom එකෙන්. ඉතින් ඒ සෙෂන් එක ඉවර වෙලා ආයෙත් ෆැකල්ටි එකට යනවා. මොකද ඒ ඔන්ලයින් සෙෂන් එකට පස්සේ අපිට ලෙක්චර් එකක් තියෙනවා. So I'm going back to the faculty. පිටිපස්සෙන් පේන අලුත් ෆැකල්ටි එක යන්නේ අපේ පරණ බිල්ඩින්ග්ස් අතරින්. ඊට පස්සේ ලෙක්චර් එකට ආව. මේ ලෙක්චර් එක කරේ අපේ ඉන්න මාරම අපි හැමෝම ආස කන්සල්ටන්ට් කෙනෙක්. ලෙක්චර් එක ඉවර වෙලා අපිට අද කැෂුවල්ටි හින්දා ගෙදර යන්න බෑ. සෝරි බොඩිමට යන්න බෑ. ඒක හින්දා මම පාඩමක් බලවල කැන්ටින් එකට වෙලා හිටියා. ස්කැෆි එකකුත් පිපි. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්න කෙනෙක් ඉන්නවා. කුචි. මගේ යාළුවෙක් එක්ක. ඒ පුසට දෙන්න පුළුවන් හැම වදයක්ම දෙන්න තියෙන ආදරෙට. Anything එළියට? As usual අපි 6:00ට ගියා වෝඩ් එකට ආයෙත්. ඊට පස්සේ අපේ සර්ලා අපිට ක්ලාස් එකක් ගත්තා. මෙච්චර රෑ වෙලා යාළුවට ගොඩක් වැඩ තියෙදි අපි වෙනුවෙන් මේ තරම් මහන්සිලා ගන්නන එකට we are so grateful. We came to our boarding place. නෙට් එක දාලා තියලා ආවට casually ඉවරච්ච ගමන් ඇවිල්ලා අඳට පයින්න. It's going to be a long night. මොකද හේන homework ගොඩක් හම්බුණා. හෙට උදේ වෙලා හම්බුණා. දැන් මට හොඳටම පටිගිනියකින් දාමම හොට් ඩොග් එකක් අරගෙන ආවා. ඉතින් අද රායන් ළඟ අරන් ඉන්න තිබයි. මේ homework එක අදම කරගෙන දීපු හින්දා මම කොහොම හරි රෑ වෙනකන් අරන් ඉඳලා වැඩේ complete කරා. නැත්තම් චූටි කැලක් බලලා ආයි හෙටට තියා ගන්නවා. ඒත් හෙටම කරාගෙන කියපු හින්දා කොහොම හරි මට මතක විදියට මට 11:45 නිින්ද ගියා. ආයි පාන්දර 2:45 විතර මට ඒකට ඇහැරුණා. ඊට පස්සේ මම ආයි ඒ homework එක continue කරා. කොහොම හරි වැඩේ complete කරගෙන තමයි පහුවෙනි දවසේ ward එකට ගියේ. ඒ වෙලාව exhausted ගතියක් දැනුණාට එහෙම වෙච්ච එක හොඳයි කියලා මට හිතුණා. It's Thursday and it seems like it's going to be a bit of a challenging day. කොහොම හරි අද දවසේ මගේ mood එක හොඳට තියාගන්න මම try කරනවා. මම මේ රහසින් වගේ කතා කරන්නේ එහා කාමරේට ඇහි කියලා ලැජ්ජාවෙන් හිමිහිට තමයි කතා කරන්නේ. As usual ටුක් එකක් ගත්තා. අද ක්ලිනිකල්ස් මුකුත් රෙකෝඩ් කරේ නැහැ. ක්ලිනිකල්ස් ඉවර වෙලා අද කෙලින්ම ලෙක්චර්ස් තිබුණා බෝඩිමට ආවා. අද කෙලින්ම බෝඩිමට ආවා. වැඩ තියෙනවා. තව පොඩි එක්ස්ට්‍රා වැඩකුත් තියෙනවා. බලමු අද බ්‍රහස්පතින්දා මම කොහමද වැඩ කරන්නේ කියලා. I had a really good nap. හොඳට නිදාගෙන වැඩ වුණානේ. පැය 3ක් වගේ නිදාගත්තේ හින්දා ඔක්කොටම කලින් මම හොඳට නිදාගත්තා. දැන් ෆ්‍රෙෂ් හොඳට වැඩ කරමු. එදා දවසේ පාඩම් කරපු වීඩියෝ එක මට හොයාගන්න බැරි වුණා. පාඩම් වැඩ කරලා මාර විතර මම නිදාගත්තා එදා.
ඊට පස්සේ උදේම හැරුණා පහුවෙනි දවසේ. Morning, it's Friday. As usual, I'm preparing my tea and it's Friday. Then Friday වුණාම පොඩ්ඩක් ඉතින් ගෙදර ටිකක් සතුටුයි වීක් එක ඉවරෙන් ළඟ හින්දා. ඊට පස්සේ ක්ලිනිකල්ස් යන්න ලෑස්ති වුණා, බෑග් එක පැක් කරගත්තා, හැම දෙයක්ම දාලා මම මෙඩිකල් ෆැකල්ටි එකට එන්න එලෙවල් කාලෙදි කොහොමද වැඩ කරේ කියලා වීඩියෝ එකක් ළඟදීම අරගෙන එන්නම්. ඊට අමතරව ඔයගොල්ලන්ට වෙන අයිඩියාස් තියෙනවා නම් ස්ටඩි බ්ලොග් එකකුත් අරගෙන එනවා. ඒ දෙකට අමතරව වෙන අයිඩියාස් මොන හරි තියෙනවා නම් පළවෙනියෙන් කමෙන්ට් කරන්න. එතකොට මට ඔයගොල්ලන්ට හොඳ ඔයගොල්ලෝ ආස විදිහේ කන්ටෙන්ට්ස් ගොඩාක් දෙන්න පුළුවන්. ෆ්‍රයිඩේත් ක්ලිනිකල් ගියාම අපිට අද ක්ලිනික් ඩේ එකක්. අපිට මෙතනදී පේෂන්ට්ස් ලගේ බ්ලඩ් ප්‍රෙෂර් බලන්න වගේම මෙතනදීත් අපිට සර්ලා ක්ලාසස් ගන්නවා. ඒ වගේම ප්‍රෙග්නන්ට් අම්මලාගේ ස්කෑන්ස් කරනකොට තව ක්ලිනික් එකේ වෙන ප්‍රොසීජර්ස් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේ යන්නේ අදත් අපිට මුලින්ම තියෙන ලෙක්චර් එකක් නෙමෙයි. අදත් අපිට මුලින්ම තියෙන ප්‍රොබ්ලම් බේස්ඩ් ලර්නින් එකක්. එක ලෙක්චර් කෙනෙක් අපිට හම්බෙනවා ෂූටි ගෲප් එකකට කොමන් මෙඩිකල් ප්‍රොබ්ලම් එකක් දීලා ඒක වටේ ඩිස්කස් කරන්න වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ තමයි අදත් ලෙක්චර්ස් තිබුණේ. ලෙක්චර්ස් වලට ගියා. ලෙක්චර්ස් ඉවරලා ආය අපි යනවා බෝඩිමට. මේ දවස් ටිකේම අපිට තිබුණේ රීප්‍රොඩක්ටිව් කියන මොඩියුල් එකනේ ළමයි. අද නියුට්‍රිෂන් කියන මොඩියුල් එක පටන් ගත්තා. අපි දැන් ඒ ගැන තමයි පොඩි කතාවක් දාන්නේ. අපි දැන් පොඩක් ජොලියට මතක් කරන ගන්නවා අපිට දැන් ලෙක්චර් කිව් ගන්න බෑ. මතකද කියලා. රාට කන්න කෑමත් අරගෙන බෝඩිමට ආවා. Then as usual I'm having my tea time. It's Friday night. Friday night උනාට happening නෑ. Just studying. තමයි මේ වීක් එකේ. ගොඩක් කලාවට එන්න තමයි. මොකද අපිට Saturday clinicals තියෙනවානේ. Friday එතනද වගේම වැඩ කරලා 1:45 විතර නිදාගත්තා. Good morning. අද Saturday මමට පොඩි ඉඳන් ගෙදර යනවා. කියන දෙකට. Guys මම දන්නේ මගේ වීඩියෝස් වල මම ආසම අර good morning part එකට මට මාර එනර්ජි එකක් එනවා ඒක දැක්කම. අද ගෙදර යන හින්දා ඔක්කොම අස් කරනවා. Bye bye ළමයි. මම Saturday weekend එකට ගෙදර යනවා. ගෙදර යන කලින් clinicals ගිහලා තමයි යන්නේ. clinicals යන ලෑස්ති වුණා. ලෑස්ති වෙලා ඉක්මනට ගියා ward එකට. අදත් ward එකේ හරිම interactive learning session එකක් තිබ්බා. Guys, we are so lucky to have these sirs. මොනම තමයි මම මේ week එක spend කරේ. ඊට පස්සේ තාත්තා වාම තාත්තට ගෙදර යනවා. Thanks for watching guys. Do subscribe if you like my videos. Take care. Bye bye.